ආයුබෝවන් මැක්ස් සතර දිගන්තේ ගෙදර ඉඳගෙනම ලෝකෙ වටේ යන්න හොඳම වැඩසටහන තමයි මැක්ස් සතර දිගන්තේ කියලා කියන්නේ. අද සතර දිගන්තෙන් මම කතා කරන්නේ A380 එයාබස් යානාව පිළිබඳව. A380 ගැන නොදන්න කෙනෙක් නැහැ කියලා කිව්වට ගුවන් යානා පිළිබඳව කැමැත්තක් තියෙන, ඒ පිළිබඳව උනන්දුවක් තියෙන අය නම් මේක පිළිබඳව හොඳ ආකාරවම දන්නවා. A380 පළවෙනි ගුවන් යානා ගමන සිද්ධ වෙන්නේ 2005 අප්‍රේල් මාසේ 27 වෙනිදා. අප්‍රේල් මාසේ 27 වෙනිදා ආරම්භ කරපු මේ ගුවන් ගමන එදා හිතන්න නැතුව ඇති කවුරුවත් මේක ගුවන් යානා ශාස්ත්‍රය උඩු යටි කුරු කරන ගමනක් කියලා. ඉතින් එහෙම එදා ආරම්භ කරපු ගමන පසුගිය දවසක අවසන් වෙනවා. ඉතින් අද අපි හිතුවා ලෝකයට අහිමි වෙච්ච මේ දැවැන්තයා එහෙමත් නැත්නම් A380 ගුවන් යානා පිළිබඳව කතා කරන්න ඕනේ කියලා. ඉතින් සතර දිගන්තය අද වෙන්නේ අපෙන් සමුගත්තු A380 එයාබස් යානාව පිළිබඳව. එයාබස් නිර්මාණය වෙන්නේ විශාල මගී ප්‍රමාණයක් එහා මෙහා ගෙනියන්න. මේ එයාබස් යානාවල තියෙන විශේෂත්වය තමයි එක වරකට විශාල මගී ප්‍රමාණයකට යන්න පුළුවන්. හරියටම කියනවා නම් මගීන් 850කටත් වඩා වැඩි ප්‍රමාණයකට එකවර ගමන් කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ එයාබස් යානාවල තියෙන විශේෂත්වය. ඒ නිසාම තමයි එමිරේට්ස් ආයතනයේ විසින් මේ අති දැවැන්ත එයාබස් යානාවන් 162ක් එයාලට ඕනේ කියලා ඉල්ලුම් කරන්නේ. A380 යානාවල තියෙන සැප පහසුව ගැන මුළු ලෝකෙම කතා කරන්න පටන් ගත්තා. ඇත්තටම මොනවාද මේ A380 යානාවල තියෙන විශේෂත්වය? මොනවාද සැප පහසු මෙච්චර? A380 යානාවල තට්ටු දෙකකට තමයි මගීන්ට ගමන් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ තට්ටු දෙකක් විදියට මගීන් ගමන් කරනවා. ඒ වගේමයි A380 යානාවල පළවෙනි පන්තියේ ටිකට් එකක් ඔයා අරගත්තොතින් ඔයාට වෙනමම ඇඳක් එක්ක වෙනමම කාමරයක් තියෙනවා. ඒක අනිත් යානාවල හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි A380 යානාවල බාර් එකක් තියෙනවා වෙනමම. ඒ වගේමයි ස්පා එකක් තියෙනවා. අපේ කාන්තා පාර්ශවයට රූපලාවන්‍යාගාරයකුත් තියෙනවා A380 යානාවල. ඉතින් මේ මගින් 853 දෙනෙකුට මේක ගමන් කරන්න පුළුවන් වුණාට පළවෙනි පන්තියේ ටිකට් එකක් ගත්තොතින් ඔයාට මෙන්න මේ සුවිශේෂී පහසුකම් හැම එකක්ම අත්විඳින්න පුළුවන්කම තියෙනවා. A380 එයාබස් යානාවල විශාල මගී ප්‍රමාණයකට එහා මෙහා යන්න පුළුවන් වගේම එක්වරකට කිලෝමීටර් 15000ක් වගේ දුරක් ගමන් කරන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක ලොකු වාසියක් වුණා. මොකද නඩත්තුවේදී එක ගමනකින් මේ නඩත්තුව කරගන්න පුළුවන් නිසා.
මේ A380 එයාබස් යානාවල පහස විඳින්න හැම ගුවන් තොටුපළකටම වාසනාව තිබුණෙත් නැහැ. ඒකට හේතුව තමයි මේ ගුවන් යානාව ටිකක් විශාලයි. ඒ නිසා ලෝකෙ තිබිච්ච සමහර ගුවන් තොටුපළවල් අලුතෙන්ම හදලා නවීකරණය කරන්නත් සිද්ධ වුණා මේ එයාබස් යානාව ගෙන්න ගන්න. මොකද ඒගොල්ලොන්ගේ තිබිච්ච ගුවන් පතවලට මේ එයාබස් යානාවේ A380 යානාවේ බර දරා ගන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. හැබැයි මේ A380 යානාවල යන මගීන්ට සමහර වෙලාවට පුංචි කරදරයකුත් විඳින්න සිද්ධ වුණා. ඒ කියන්නේ දැන් ළඟම තියෙන එයාපෝට් එකට A380 යානාව එන්නේ නැහැ කියලා හිතමුකෝ. එහෙම වුණොත් මේ මගීන්ට සිද්ධ වෙනවා එක ගුවන් යානාවක් අරගෙන ඊළඟ ගුවන් තොටුපළට ගිහිල්ලා එතනින් තමයි A380 යානාවේ යන්න ඕනේ. ඒක මගීන්ට සිද්ධ වෙච්ච පුංචි අසාධාරණයක්. මොකද එතකොට එයාලට එක ගුවන් යානයකින් යන්න තියෙන ගමන ගුවන් යානා දෙකකින් යන්න සිද්ධ වෙනවා. එයාබස් A380 මේ දැවැන්ත ගුවන් යානාවට බලය දෙන්නේ රෝල්ස් රොයිස් කියන දැවැන්ත එන්ජින් එකකින්. මේක අති දැවැන්ත එන්ජින් එකක්. ඒ වගේම තමයි නවීන තාක්ෂණය යොදාගෙන හදපු එන්ජින් එකක්. හැබැයි එකක් කිව්වට එකක් නෙවෙයි. මේ දැවැන්ත ගුවන් යානාවේ එන්ජින් 4ක් තියෙනවා. සාමාන්‍යයෙන් වෙන ගුවන් යානාවක එන්ජින් 2ක් තමයි භාවිතා වෙන්නේ. නමුත් මේකේ එන්ජින් 4ක් භාවිතා වෙනවා. ඉතින් හරිනේ. මේ වගේ දැවැන්ත බරක් ඔසවාගෙන යන්න එන්ජින් 4ක් ඕන වෙනවා. නැත්නම් ඒක කරන්න බෑ. හරියටම කියනවා නම් ටොන් 575ක් ටොන් 575ක් දරන්න මේ එන්ජින් 4 භාවිතා වෙනවා. හැබැයි මේකෙත් පුංචි අවාසියක් තියෙනවා. නඩත්තු කරන්න එහෙමත් නැත්නම් අලුත් වැඩියා කරන්න ලොකු කාලයක් ගත වෙනවා. ඒ වගේම තමයි නඩත්තුව චුට්ටක් විතර අමාරුයි. A380 දැවැන්ත ගුවන් යානාවක් වෙද්දී බෝයින් සමාගම අමුතු වැඩක් කරනවා. මොකද්ද මේ අමුතු වැඩේ? එයාලා අරගොල්ලොන්ගේ සිස්ටම් එකෙන් එහාට ගිහිල්ලා දැවැන්ත ගුවන් යානා නිපදවනා වෙනුවට සැප පහසුකම් සහිත ලාභදායි ගුවන් යානා නිපදවන්න පටන් ගන්නවා. අන්න එහෙම හිතපු බෝයින් සමාගම නිර්මාණය කරනවා 787 ග්‍රීන් ලයිනර් කියලා ගුවන් යානාවක්. මෙන්න මේ ගුවන් යානා මාදිලිය හඳුන්වා දුන්නට පස්සේ A380 එහෙමත් නැත්නම් මේ දැවැන්තයට පුංචි පාඩුවක් සිද්ධ වෙනවා. මොකද මේ යානාවෙත් අර වගේම සැප පහසුකම් තියෙනවා. හැබැයි ඒ තරම්ම නන් නෙවෙයි. නමුත් ලාභදායි සුව පහසුවට යන්න පුළුවන්. ඒ නිසා ඔන්න එයාබස් සමාගමේ A380 යානාවට තියෙන ඉල්ලුම චුට්ටක් විතර අඩු වෙනවා. 2019 කියලා කියන්නේ එයාබස් සමාගමට ඒ තරම් හොඳ කාලයක් නෙවෙයි. එමිරේට් සමාගම එහෙමත් නැත්නම් එයාබස් සමාගමේ ප්‍රධාන ගැනුම්කරු එයාලා කලින් කියලා තිබ්බනේ අපිට 163ක් එයාබස් යානා ඕන කියලා. හැබැයි පස්සේ මෙයාලා කියනවා අපිට 163ක් එපා. අපිට දෙන්න 123ක්. ඉතින් මේක අති දැවැන්ත පාඩුවක් වෙනවා මේ එයාබස් සමාගමට. කොහොම නමුත් අදටත් මේ එයාබස් සමාගම අලුතෙන් නිෂ්පාදන කරන්නේ අලුතෙන් කරන ඉල්ලුම් වලට නෙවෙයි. කලින් කට්ටිය ඉල්ලලා තියෙනවනේ අපිට මෙන්න මේ ගුවන් යානා ටික දෙන්න කියලා. අන්න ඒ ප්‍රමාණය පමණයි නිෂ්පාදනය කරන්නේ. එහෙම නැතුව දැන් අලුත් ඉල්ලුම් කරුවෝ මේ එයාබස් සමාගමට නැහැ. මං ඉස්සෙල්ලා කිව්වනේ 2019 කියලා කියන්නේ එයාබස් සමාගමට ඒ තරම් හොඳ කාලයක් නෙවෙයි. හරියටම 2019 අගභාගයේදී මේ කොවිඩ් වසංගතය ලෝකෙට ආවේ. ඒකත් එක්ක ගුවන් ගමන් අඩපණ වුණා මුළු ලෝකෙම. මේකත් එක්ක එයාබස් සමාගමට ලොකු පාඩුවක් වුණා. මොකද එයාබස් සමාගමේ තියෙන්නේ අති දැවැන්ත ගුවන් යානා. එතකොට මේ එකක මගින් 850කට විතර ගමන් කරන්න පුළුවන්. හැබැයි මේ ගුවන් ගමන් සීමා කිරීම නිසා එහෙමත් නැත්නම් සමහර රටවල් වල ගුවන් තොටුපළවල් වසා දැමීම නිසා ලොකු පාඩුවක් වුණා. විශේෂයෙන්ම ප්‍රංශය, මැලේසියාව වගේ රටවල්, ඒ වගේම තමයි යුරෝපයේ හැම රටක්ම වාගේ මේ එයාබස් සමාගමෙන් එහෙමත් නැත්නම් A380 යානාවලට චුට්ටක් වැට බැඳලා. මොකද ලොකු මගේ ප්‍රමාණයක් එකවර එන නිසා. 2019 අවුරුද්දේ මේ අති දැවැන්ත A380 යානාව ලංකාවටත් එනවා. අන්න ඒ අවස්ථාවේ තමයි හැමෝම ඇහැ ඇරලා බැලුවේ මොකද්ද මේ A380 කියන්නේ?
ඇත්තට මේකේ තියෙන විශේෂත්වය. ලංකාවට ආපු දැවැන්තම ගුවන් යානයේ විදියට තමයි මේ A380 Airbus යානාව සැලකෙන්නේ. හරියටම ආවේ 2019 අවුරුද්දේ. නමුත් ලෝකයේ පුරා සැරිසරපු මේ ගුවන් යානා ශාස්ත්‍රයේ දැවැන්තයා පහුගිය දවසක තමන්ගේ ගමන අවසන් කරා. මේ ගමන අවසන් කිරීම බොහොම සංවේදී අත්දැකීමක් වුණා ඒ ගුවන් යානාවේ කාර්ය මණ්ඩලයට. ඒ විතරක් නෙවෙයි. මේ ගුවන් යානාවේ හිටපු පයිලට් එහෙමත් නැත්නම් ගුවන් නියමුවා ඩ්වේන් වෝල්කර්ටත් මේක බොහොම සංවේදී අත්දැකීමක් වුණා. ඔහු කියනවා මේ ගුවන් යානාවේ අවසානයේ හඬ මට ඇහුනේ ගුවන් යානාව අඬනවා වගේ කියලා. ඉතින් ඒ වගේ අත්දැකීමක්. මේ ගුවන් යානාව ඔන්න ඒ විදියට තමන්ගේ ගමන අවසන් කරා. අපිට කවදාවත් ඡායාරූප වලින් ඇරෙන්නට නැවත මේ A380 Airbus යානාව දැක ගන්න හම්බ වෙන්නේ නැහැ. ගොඩක් රටවල් වල මේ A380 ගුවන් යානා මේ වෙනකොටත් ගාල් කරලා තියෙන්නේ. ඔවුන් ගුවන් ගමන් නතර කරලා තියෙන්නේ. මැක්ස් සතර දිගන්තෙන් අද අපි කතා කරා A380 Airbus යානාව පිළිබඳව. ඉතින් ගෙදර ඉඳගෙනම ඔයාට ලෝකෙ වටේ යන්න පුළුවන් හොඳම වැඩසටහන මැක්ස් සතර දිගන්තෙන් මම යන්න හදන්නේ. ආයෙම එන්නම් මේ වගේ වැදගත් වැඩසටහනක් අරගෙන. ඒ වැඩසටහන බලන්න ඕන නම් අපිව සබස්ක්‍රයිබ් කරන්න අපේ channel එක Max Digital Television අපේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න bell icon එක click කරොත් ඔයාලට පුළුවන් අපි දාන වීඩියෝ එක කාටත් කලින් බලන්න. ආයෙම සතර දිගන්තය අරගෙන එන්න. පරිස්සමින් ඉන්න. ආයිබෝන්. Digital Television ආසාවෙන් බලන්නයි.